Hello friends! චුරු චුරු වැස්සත් එක්ක ආපු පොඩි බඩගින්නට අපි දෙන්න ගියා චායි එකක් බොන්න. මේ අම්බලන්ගොඩ ඇම්කෝ ඉන්දියන් එක. නිතරම වගේ මෙතනට යනවා බිරියානි, දෝසේ, නාන් රොටි වගේ දේවල් කන්න. හැබැයි අද හිතුණා මේ වැස්සත් එක්ක චායි එකක් බීලා උළුඳු වඩේ මොනවා හරි කෑවා නම් හොඳයි කියලා. ඉතින් අපි ගිහිලා ඕඩර් කරා උළුඳු වඩේ, අලු බොණ්ඩා, තව චිලි බජ්ජි. මට ඒකේ නම නම් ඇත්තටම හරියට මතක නැහැ. චිලි බජ්ජි වගේ නමක් තමයි මතක. මුලින්ම ට්‍රයි කරේ ක්‍රිෂ් චිලි බජ්ජි. ඒක මාළු මිරිස් වලින් හදපු කෑමක්. ඒ කියන්නේ මාළු මිරිස් එක්ක ඇතුළට ෆිලිං එකක් දාලා තව ඒක කෝට් එකකින් කවර් කරලා තියෙන කෑමක්. ඇත්තටම ඒක ටිකක් සැරයි. මම නම් ඉතින් හා හා පුරා කියලා උළුඳු වඩේ කෑල්ලකින් තමයි කෑම ආරම්භ කරේ. ඒක වැටුණා හැබැයි. මෙතන කෑම ඇත්තටම හරිම රසයි. මේවා පම්පිටි උළුඳු වඩේ වගේ නෙමෙයි. හොඳ උදු පිටි වලින් හදපු උළුඳු වඩේ. හැම කෑමකම ඉන්දියන් ෆ්ලේවර් එක හොඳට තියෙනවා. අනිත් එක මෙතන ඉන්ටීරියර් එකත් ඉන්දියන් විදියටමයි තියෙන්නේ. මේ තියෙන්නේ අපි ඕඩර් කරපු චායි දෙක. හොඳට අල දාලා හදපු අල බොණ්ඩා. මේ හැමදේම කන්න සම්බල් මෙන්න වගේ කරීස් හම්බ වෙනවා. මම ඒවට කියන නම් නම් දන්නේ නැහැ. මේ ඔයාලට පේන්නේ මෙතන කෑම හදන චෙෆ්ස්ලා. ඔන්න ඔහොම තමයි අපි දෙන්නගේ පොඩි බඩගින්න ඉවර වුණේ. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. Thank you for watching.